දවස සුබ වේවා යාළුවනේ මචංලා. ඉතින් අද උදේම ගියා මේ ඉස්කෝලේ ළමයි දාලා එන්න මගේ වාහනේ. ගෑනු ළමයි අරන් යන ඉස්කෝලේට. ඕක තමයි ගෑනු ළමයිගේ වාහනේ. ඉතින් ඔහොම තමයි දවස ගත වෙන්නේ අද. ටික වහින්න වගේ ලයින් එකක් තියෙනවා ඈ. ටිකක් වහින්න වගේ ගතියක් තියෙනවා. ඉතින් කොහොමද යාළුවනේ? දන්නේම නැතුව අවුරුදු 4ක් ගත වෙලා රට ජීවිතේට. නොදන්න රටක, නොදන්න මිනිස්සු එක්ක, නොදන්න ළමයි. ඒ ඔක්කොමත් එක්ක අවුරුදු 4ක් ගත වෙලා. දැන් ඉතින් අපේම පවුල් වගේ, අපේම රට වගේ එහෙම තමයි. ජීවිතේ ගොඩක් තැන් මග ඇරිලා. අපේ දුව කතා කරලා කියනවා අප්පච්චි ලබන අවුරුද්දේ සාමාන්‍ය පෙළ ලුව. එතකොට තමයි මතක් වුණේ අවුරුදු 4ක් රට ජීවිතේට කියලා. ඉක්මනින් ලංකාවට එන්න වෙනවා. නැත්තම් දරුවන්ගේ එක්ක ඉන්න තිබ්බ කාලේ කොහොමවත් නැති වෙච්ච එකේ මාසයක් දෙකක් හරි ඉන්න ලංකාවට එන්න වෙනවා. බලමු පුළුවන් ඉක්මනින් එනවා මේ අවුරුද්ද ඇතුළත ලංකාවට එන්න.